Welcome to my YouTube channel. Mamme udenma yanne gym ekata. Man davas 7in samanin davas 4ak 5ak kohoma hari workout karanna try karana. Tikak fit eke healthy inn eka godak welawata api hemotum watinawane. Gym ekakata yanna beri nan adumithara me gedaradi hari pay bhagayak hari workout karanna cardio podak karanna ogoloth try karana. Man ara hama dama kiyenawa wage මොන දේරත් කලින් අපි හුරු වෙන්න ඕනි තමන්ට ආදරය කරන්න. අන්න එතකොටයි අනිත් හැමදේම අපිට බැලන්ස් එක කරගන්න පුළුවන්. අද ඉතින් උදෙන්ම වර්කවුට්ස් කරන්න පටන් ගත්තා මොකද මට ජිම් එකෙන් පස්සේ පොඩි ප්ලෑන් එකක් තියෙනවා. දිගටම ඔයගොල්ලෝ වීඩියෝ එක බලන් ඉන්නකෝ. ඔන්න දැන් නම් මගේ වර්කවුට්ස් ඉවරයි. මගේ ලිප්ස් ටිකක් ඩාර්ක් වෙලා තියෙන ළමයි ඔයගොල්ලෝ දන්නවනේ මම ලිප් බ්ලෂින් ට්‍රීට්මන්ට් එක කරලා ඉන්නේ. තාම එක පීල් ඔෆ් වෙලා නැහැ. මම ඒ ගැන ඔයගොල්ලන්ට ඉක්මනටම වීඩියෝ එකක් කරන් එන්නම්. හරියට ප්‍රොසෙස් එකත් ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනිනේ. හරි. දැන් වර්කවුට් කරලා අම්මිත් එක්ක මම මේ කැන්ඩි යන ගමන. AI කියන thumbnail එකකින් බොහෝ විට ඔයගොල්ලෝ දන්නවා. කාලයක් තිස්සේ channel එකේ ඉන්න ඔයගොල්ලෝ නම් දන්නව ඇති මම monthly solo date එකක් upload කරනවා. හැබැයි මේ මන්ත් එකේ සොලෝ ඩේ ටිකක් මට කරන්න බැරි වුණා. ඇත්තටම කිව්වොත් ඒකට හේතුව මම ෆේෂල් එකට ඒ වගේම මගේ පෙඩිකියු එකට මේ පාර ආවේ අම්මි එක. ඉතින් අද මේ අපි දෙන්නගෙම පෙඩිකියු එකට තමයි යන්නේ. ඇත්තටම මගේ නේල්ස් ලාස්ට් මන්ත් එකේ දාපු ෆ්‍රෙන්ච් ටිප් එක ලස්සනට තියෙනවා. ඒක ඩැමේජ් වෙලාවත් ඒක රිමූව් කරන්නවත් කිසිම ඕනකමක් තිබුණ නැහැ. හැබැයි මං සාමාන්‍යයෙන් මාසිකට වඩා එක්ස්ටෙන්ෂන් එකක් එතකොට නේල් කලර් එක නේල් පොලිෂ් එකක් නම් ඇත්තටම තියාගන්නේ නැහැ මාසයක්වත් සාමාන්‍යයෙන් එක්ස්ටෙන්ෂන් එකක් වුණත් තියාගන්න කැමති නැහැ ඒ නිසා මට හිතුණා මගේ එක්ස්ටෙන්ෂන් ස්ටිකර් රිමූව් කරන්න අම්මිවත් අම්මිගේ පෙඩිකියු එකට එකගෙන ආවා ඇත්තටම මට එක්ස්ටෙන්ෂන් ස්ටිකර් රිමූව් කරන්න අපරාධ කියලා හිතුණා ඒත් මට මේ පාර හිතුණා මගේ නේල්ස් වලට පුරි රෙස්ට් එකක් දෙන්න ඕනි කියලා. ඒ නිසා දුකින් වුණත් මම නේල්ස් ටික රිමූව් කරා. මං ඉතින් හරි කැමති මම වගේම මගේ අම්මිත් ලස්සනට පිළිවෙලට ඉන්නවට. ඒ හින්දා තමයි ඉතින් මම මේ පාර මගේ ට්‍රීට්මන්ට්ස් වලට යද්දී එයාවත් එක්කගෙන ආවේ. සැලොන් එක ෆිනිෂින් ටචර්ස් නේල් ගැලරි. Google කරොත් ඔයගොල්ලන්ට පුළුවන් මේක කොහෙද තියෙන කියලා හොයාගන්න. මේකේ හරි ස්පෙෂල් දෙයක් තියෙනවා මේ පාර ට්‍රීට්මන්ට් එකේ තමයි මාත් ඒක දැනගත්තේ මම මේ ඔයගොල්ලන්ට ට්‍රයි කරන්න එක පෙන්වන්න හැබැයි ඒක ඇත්තටම පේන්නේ නැහැ ඒ මොකද්ද කියනවා නම් අපිට මේ ට්‍රීට්මන්ට් එක ගන්න අතරතුර මේ චියායිකින් හොඳ මසාජ් එකක් ගන්නත් පුළුවන් මම මේක කලින් දැනන් හිටියේ නැහැ මේ පාර තමයි ඇත්තටම දැනගත්තේ මම දැන් මේ ඒ මසාජ් එක ගන්න ගමන් ඒක මාරම කම්ෆර්ටබල් වර්කවුට් ඉවර වෙලාව හින්දාද කොහෙද මට ඒකනම් ලොකු රිලීෆ් එකක් වගේ දැනුණා. ෆුල් බොඩි එකම හරිම ප්‍රොෆෙෂනල් විදිහට හොඳට මසාජ් එක හම්බෙනවා. අනේ මට ඔයගොල්ලන් පෙන්වන්න තේරෙන්නේ නැහැ. ඔයගොල්ලන් තේරෙන්නේ නැති නේ ভাইබ්‍රේෂන් එකෙන්. ඉතින් ඕගොල්ලොත් පෙඩිකියු එකට ගියොත් අනිවාර්යයෙන්ම මේ මසාජ් එක රික්වෙස්ට් කරන්න. මොකද හොඳ පෙඩිකියු ට්‍රීට්මන්ට් එකක් කරගන්න ගමන් පොඩි මසාජ් එකක් හම්බ වෙනවා කියලා කියන්නේ ඒක සුපර්බ්. හැබැයි අපේ අම්මි නම් මේකට වැඩිය කැමති වුණේ නැහැ. මොකද යාර ටිකක් රිදෙනවා වගේ කියලා කිව්වා. මට නම් ඇත්තටම කිසිම පේන් එකක් දැනුනේ නැහැ. මට නම් ඒක මාරම කම්ෆර්ටබල් ඒ වගේම මාරම රිලීෆ් එකක් වගේ තමයි දැනුනේ. එයාලා කියන විදිහට ගොඩක් කිට්ටු අයට ඒක ටිකක් විතර අමාරුයි කියලා කිව්වා බෑ කරන්න. හැබැයි මම කියනවාට ඔයගොල්ලෝ පෙඩිකියු එකට ගියොත් අනිවාර්යයෙන්ම පොඩ්ඩක් හරි ට්‍රයි කරලා බලන්න. එක්ස්පීරියන්ස් එක හරි ගන්න. ඔන්න මමගේ නේල්ස් ටික රිමූව් කරා. දැන් හොඳ පෙඩිකියු ට්‍රීට්මන්ට් එකක් ගන්න ටයිම් එක. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ අහන දෙයක් තමයි පෙඩිකියු ට්‍රීට්මන්ට් එකක ප්‍රයිසස් කොහොමද කියලා. මෙතන පෙඩිකියු ට්‍රීට්මන්ට් එකක් රුපියල් 3000 ඉඳන් තියෙනවා. පෙඩිකියු ට්‍රීට්මන්ට් එකට අමතරව නේල් කලර් එකක් ඇප්ලයි කරනවා නම් ඇඩිෂනලි 700 රුපීස් ඇඩ් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහට ට්‍රීට්මන්ට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්.
ඔන්න ඉතින් අම්මිටත් හොඳ මසාජ් එකක් හම්බ වෙනවා මං හිතන්නේ. ගොඩක් වෙලාවට අපේ අම්මලාට මේ වගේ මසාජ් එකක් හම්බ වෙනවා කියලා කියන එකත් ඇත්තටම වටිනවා. මොකද දවස පුරාම ගොඩක් මහන්සියලා වැඩ කරන කට්ටියනේ යාලා. අන්න ඒ නිසාම තමයි මේ පාර පෙඩිකියුර් ට්‍රීට්මන්ට් එක කරද්දිම මං අම්මිවත් එක්කගෙන ආවේ. කොහොමත් එයාට එයාගේ පෙඩිකියුර් එක ෆේෂියල් එක කරලා මේ වෙද්දි හරියටම මන්ත් එකක් කම්ප්ලීට් වෙලා තිබුණේ. මත් එකම මම එක්කන් ආවේ නැත්තං එයා ලේසියකට යන්නේ නැහැ. මගේ මසාජ් ෆස්ට් සෙෂන් එක ෆස්ට් රවුන්ඩ් එක ඉවර වුණා. ඒකට මට කොයි තරම් ආස හිතුණාද කිව්වොත් මං ආයෙමත් ඒක රික්වෙස්ට් කරා. මේකට අපේ අම්ම එක එකව කී කී ඉන්නේ. ඔයාලට පේනවා නේද ඒකට මම කොයි තරම් කැමතිද කියලා. ඔයාලත් කියොත් මං කියන නිසාවට හරි අනිවාර්යෙන් ට්‍රයි කරලා බලන්න. ට්‍රයි කරලා බලපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අම්මිගේ පෙඩිකියුර් ට්‍රීට්මන්ට් එක ඉවරයි. මගේ පෙඩිකියුර් එකේ මේ තමයි මම ආසම පාට් එක. ඒකත් හොඳ තැනකින් හොඳ ප්ලේස් එකකින් පෙඩිකියුර් ට්‍රීට්මන්ට් එකක් කරගද්දි ලැබෙන වාසියක් හොඳ ෆුඩ් මසාජ් එකක් හම්බ වෙන එක. ලස්සන පිළිවෙල පිරිසිදු නේල් සිතරක් නෙමෙයි හොඳ මසාජ් එකක් ලැබෙන එකත් හරිම සහනයක්. මම මේ පාර නේල්ස් ගොඩාක් ෂෝට් කරා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පැස්ටල් කලර් එකක් ඇප්ලයි කරගත්තා. මං හරි ආසයි පිළිවෙලට නීට් එකට ලස්සනට ඉන්න. ඉතින් මට ඒ වගේම සතුටුයි අම්මිවත් ලස්සනට තියාගන්න මට පුළුවන් වෙන එක ගැන. එන්න බලමු අම්මිගේ නේල්ස් කොහොමද කියලා. එයා ලස්සන කලර් එකක් ඇප්ලයි කරලා. මං ඇප්ලයි කරේ පැස්ටල් කලර් එකක්. මට පොඩ්ඩක් නියුඩ් ෂේඩ් එකක් මේන්ටේන් කරන්න ඕනි කියලා හිතුණා. පොඩ්ඩක් පොඩි වෙනසකටත් එක. ඔන්න ඔයගොල්ලෝ කියන කාගේ නේල්ස් ලස්සනටම තිබ්බේ කියලා. අපි දෙන්නටම බඩගිනි නිසා ඊට පස්සේ අපි ආවා තලප්ප කටි රෙස්ටුරන්ට් එකට. මේ වෙද්දි නම් අපි දෙන්නම ගොඩාක් බඩගින්නේ හිටියේ. කොමන් මට වර්කවුට්ස් ඉවර වෙනවත් එක්කම ලොකු බඩගින්නක් තිබුණා. හැබැයි පෙඩිකියුර් එක ඉවර කරලාම ලන්ච් ගන්න අපි දෙන්නම හිතාගෙන හිටියේ. හොඳට බඩ පිරෙන කන්න ඕනම නිසා තලප්පු කට්ටියකට ඇවිල්ලා මම චිකන් බිරියානි එකක් ගත්තා. අම්මි ගත්තේ මටන් බිරියානි එකක්. ඇත්තටම තලාප කටියකේ බිරියානි වලට මම මාර කැමති. ඒකේ තියෙන බිරියානිකේ නියම රස නියම ක්වලිටි එක. ආයෙත් මතක් කිරීමක් මේ වෙදි මගේ ලිප්ස් ගොඩාක් ඩාක් වෙලා කළු වෙලා තියෙන්නේ. එමේ ට්‍රීට්මන්ට් එකේ හැටි මේක පීල් ඔෆ් වෙලා යන්න ඕනි හරි කලර් එක මතු වෙන. ඉතින් තාම ඒ ප්‍රොසෙස් එකට ඇවිත් නැහැ. නැත්තම් ඕගොල්ලන්ට හිතේ මම ලිප් බ්ලෂින් එකක් කරලත් මොකද ලිප්ස් මේ තරම් ඩාක් කියලා. සොරි පෙරේතයා වගේ කනවට. ඇතරම ලොකු බඩගින්නක් තිබ්බා. පෙනවනේ ඔක්කොම ටික කෑවා. ඊට පස්සේ මම ඩෙසර්ට් එකට ගත්තා මෙන්න මේ කැරට්. මට මතක විදිහට කැරට් හල්වා. මේක අම්මිත් මට එකපාරක් ගෙදරදී හදලා දීලා තියෙනවා මේ ටේස්ට් එකටම. හැබැයි ඒක නම් කන පුළුවන් මට මේ තිබුණා මොකද ගොඩාක් පැණි රහයි. එනිසා ඉතින් මට ඒක නම් කන්න බැරි වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි දෙන්නගේ ට්‍රීට්මන්ට් එක ඉවර වුණේ. ගෙදර නම් ගියේ වැස්ස තෙමීගෙන. එහෙනම් ආයෙත් ව්ලොග් එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න.